Amila bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේදී ඔයගලන්ට ඊටමද වැදගත්ම වීඩියෝ එකක් තමයි අරගෙන එන්නේ. ඉතින් මේකෙදී ඔයාලට මම කියලා දෙනවා ස්කාෆින් ස්ට්‍රැටජි එකක්. එතකොට මේකෙදී අපිට හැකියාව තියෙනවා පැයක් පැය දෙකක් පැය තුනක් පැය හතරක් වගේ කාලයක් ඇතුළතදී ඩොලර් 100ක් හොයාගන්න. ඉතින් මේක කරන්නේ මෙහෙමයි. මම මුලින්ම කියන ස්කාපින් කියන්නේ මොකද කියලා. ස්කාපින් කියන්නේ සාමාන්‍යයෙන් ළඟ නවන ට්‍රේඩ්. දැන් උදාහරණයක් විදිහට මාකට් එකේ මෙන්න මෙතනට ගියත් අපි ප්‍රොෆිට් එකක් ගන්නවා. මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනට මේ වගේ මූව් වෙන මාකට් එකේ ට්‍රෙන්ඩ් එකට යන පැත්තට අපි ට්‍රේඩ් එකක් දාලා ප්‍රොෆිට් එකක් ගන්න එකට තමයි ස්කාපින් ට්‍රේඩ් කියන්නේ. ඒක හරීම කෙටි ක්‍රමයක්. එතකොට මේක අපිට කරන්න අවශ්‍ය වෙනවා ට්‍රේඩින් විව් එක. ට්‍රේඩින් විව් එකෙන් තමයි අපි මේ ස්ට්‍රැටජි එක ගන්නෙ. ඉතින් ඒකට අපි පාවිච්චි කරනවා ඉන්ඩිකේටර්ස් දෙකක්. මම කියන්න මොකක්ද ඒ ඉන්ඩිකේටර්ස් දෙක කියලා. ඊට කලින් මම ඔයගලන්ට කියන්නම් මම මේක අත්හදා බලනවා අපේ Binance කරන අයට BTC USDT වලත් ඒ වගේම exchange trading එකේ forex trading කරන අයට මේක gold market එකෙත් මම මේක ඔයගලන්ට කරලා පෙන්නනවා. ඉතින් මේක හොඳටම වැඩ කරන්නේ මොන time frame එකේද? ඔව් මේක හොඳටම වැඩ කරන්නේ 4 hours time frame එකේදී. අපි ඉතින් ඒක නිසා අපි මෙතන 4 hours time frame එක දාගන්නවා. හරි. දාගෙන ඉවර වෙලා අපිට මේකට අවශ්‍ය වෙනවා ඉන්ඩිකේටර්ස් දෙකක්. මුලින්ම මම මේක අත්හදා බලන්නේ අපේ Binance කරන අයට. හරිද? හරි. මොකක්ද අපි මේකට පාවිච්චි කරන ඉන්ඩිකේටර්ස් දෙක? අපි මේ ඉන්ඩිකේටර්ස් tool එකට ගිහිල්ලා අපි මුලින්ම පාවිච්චි කරනවා RSI ඉන්ඩිකේටර් එක. හරිද? RSI ඉන්ඩිකේටර් එක අපි මේ විදිහට දාගන්නවා. හරි. RSI ඉන්ඩිකේටර් එක දාගෙන ඉවර වෙලා අපි මේක දාගන්න ඕනේ MACD කියන ඉන්ඩිකේටර් එක. අපි MACD ඉන්ඩිකේටර් එකක් මේ විදිහට දාගන්න ඕනේ. හරි. ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ RSI ඉන්ඩිකේටර් එක. එතකොට අපි දන්නවා RSI ඉන්ඩිකේටර් එකේ අපිට මේ විදිහට මාකට් එක ඕවර්බෝඩ් වෙලා තියෙනවද, මාකට් එකේ දැන් මැද්දද යන්නේ, මිඩල් එකේද යන්නේ, එහෙම නැත්නම් බොටම් එකට ඇවිල්ලාද මාකට් එක කියලා අපිට RSI ඉන්ඩිකේටර් එකේදී මූවිං අපිට ට්‍රෙන්ඩ් එක ගන්න පුළුවන් මොන පැත්තටද යන්නේ කියලා. එතකොට අපි බැලුවොත් මේ MACD කියන ඉන්ඩිකේටර් එක ඊටාත්ම ප්‍රබල ඉන්ඩිකේටර් එකක්. මේකෙත් මම ඔකට පොඩි දෙයක් පෙන්නන්නම්. බලන්න මම මේකට vertical line එකක් ගන්නවා. මේ vertical line එක අරගෙන ඔයාලට පේනවා මේ මාකට් එකේ කොහොමද මූව්මන්ට් එක ගිහිල්ලා තියෙන්නේ කියලා. මේ කොළ පාටින් පෙන්නන්නේ අප් ට්‍රෙන්ඩ්. රතු පාටින් පෙන්නන්නේ ඩවුන් ට්‍රෙන්ඩ්. බලන්න මේ අප් ට්‍රෙන්ඩ් එක පටන් ගන්න තැනදී මේ ක්‍රොස් වෙනවා. ඕගලන්ට ඒක මම පොඩ්ඩක් zoom කරලා පෙන්නුවොත් right මෙන්න මේ විදිහට බලන්න මේ ක්‍රොස් වෙන තැනදී තමයි මාකට් එකක් සම්පූර්ණයෙන් වෙනස් වෙන්නේ. ඉතින් අපිට මේක ලේසි හොයාගන්න මේ ක්‍රොස් වෙන තැනක් හොයාගත්තොත් අපිට ඒ යන මාකට් එකේ ට්‍රෙන්ඩ් එකට ට්‍රේඩ් එකක් දාගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට මම මේ ක්‍රොස් කරපු තැන් ටික මාක් කරගත්ත රතු පාටි. දැන් මම මේක පොඩි vertical line එකක් ඇඳ ගන්නවා. බලන්න මෙන්න මෙතන ක්‍රොස් එක. මෙතන ක්‍රොස් එකේදී කියන්නේ මොකක්ද? අපි උදාහරණයක් විදියට මෙන්න මෙතන ගමු ක්‍රොස් එක. හරිද? මෙතන තමයි ක්‍රොස් වෙලා තියෙන්නේ. බලන්න මේ ක්‍රොස් එකේදී අපිට බලන්න පුළුවන් සෙල් පැත්තට තමයි ක්‍රොස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ නිල් පාට එකට උඩින් ඔයාලට පේනවා ක්‍රොස් වෙලා තිනවා. නිලු රතුයි ලයින් එක මේ යන ලයින් එක ක්‍රොස් වෙලා තිනවා. මේ ක්‍රොස් එකේදී අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පැහැදිලිවම මෙන්න මෙතනට සෙල් එකක් ගිහිල්ලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් සෙල් එකක් මෙතන ගිහිල්ලා තියෙනවා. එතකොට මෙන්න මෙතනක් තියෙනවා ක්‍රොස් එකක්. හරිද? මෙන්න මෙතන ක්‍රොස් එකක් තියෙනවා. අපි මෙතනදී මේ ක්‍රොස් එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් එතන ඉඳලත් පැහැදිලි ලෙසටම මෙන්න තියෙනවා සෙල් එකක්. එතකොට අපි අප් පැත්තට බැලුවොත් එහෙම මෙන්න මෙතන බලන්න මේක නිල් පාට එක තමයි උඩට ගිහිල්ලා තියෙන්නේ. මෙතන ක්‍රොස් වෙලා තිනවා රතුයි නිලුයි එක. එතකොට මෙතනදී අපි ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් අප් පැත්තට. ඔකන බලා ගන්න පුළුවන් මෙතන අප් පැත්තට අපිට ට්‍රේඩ් එකකට යන්න පුළුවන්. එතකොට මාකට් එක ඔයා හිතන්න මෙන්න මේ හරිය තියෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මේ හරිය දැන් මාකට් එකේ තියෙන්නේ. ඔන්න අපිට පේනවා මෙන්න මෙතන ක්‍රොස් එකක්. ලොකු ක්‍රොස් එකක්. ඒක පැහැදිලි ක්‍රොස් එකක්. අපිට 100%ක්ම මෙතන පැහැදිලි ට්‍රේඩ් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පොඩ්ඩක් මම zoom කරලා පෙන්නනවා. බලන්න මෙතන ක්‍රොස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක ඔන්න වෙනස් වෙනවා. එතකොට මේ හරියදී අපිට කියන්න පුළුවන් මාකට් එකේ ට්‍රෙන්ඩ් එක වෙනස් වෙලා තියෙනවා. ඔව් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ඩ්‍රොප් එකකට මාකට් එක ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ මාකට් එක ඩවුන් එකකට ගිහිල්ලා තියෙනවා. අපිට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මේ හැරියට ඩවුන් වෙලා තියෙනවා. එතනදීත් අපිට පැහැදිලි ක්‍රොස් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන අපි යට බැලුවොත් මෙතන ක්‍රොස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මාකට් එක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඔන්න එතන ඉඳලා මාකට් එක නැවත පටන් ගන්නවා උඩට යන්න. අපිට ඒක බලා ගන්න පුළුවන්. මාකට් එක නැවත මේ විදිහට උඩට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක අපිට මේ විදිහට MACD එක යූස් කරන්න පුළුවන්. නමුත් අපි මෙතනදී
ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. හරිද? අපි MACD එක විතරක් නෙමෙයි බලන්නේ අපි RSI එකත් මෙතන බලන්න ඕනේ. ඒතර RSI එකේ පොඩි settings වගේක් අපිට හදාගන්න තියෙනවා. හරිද? මොකද RSI එකේදී අපිට මේ trend එක ටිකක් හඳුනා ගන්න ටිකක් අපැහැදිලි. හරි මේ තියෙන දාලා තියෙන විදිහත් එක්ක. ඒ නිසා RSI එක අපි settings icon එක මේ විදිහට ක්ලික් කරගන්නවා. හරි. settings icon එක ක්ලික් කරලා මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් RSI upper band එක අපි 50ට මේක level එක දාගන්න ඕනේ. එතකොට RSI lower band එකත් අපි මේ විදිහට 50ට දාගන්න ඕනේ. හරි. අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරි middle එකෙන් මම මේ විදිහට line එකක් ඇන්දොත් එහෙම අපිට මෙතනදී බලා ගන්න පුළුවන් මේ middle එකේ ඉඳලා හරි මම ඒක ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ ටික ඇවිල්ලා up trend එකට ගියේ ඔක්කොම. හරිද? එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන බැලුවොත් එහෙම මෙන්න මෙතනදී බලන්න. මෙන්න මෙතන ඉඳලා අපිට බලා ගන්න මෙන්න මෙතන ඉඳලා බලා ගන්න මෙන්න මෙතන ඉඳලා up පැත්තට යන්නේ. හරි. මේ up trend එක. ඔන්න trend එක වෙනස් වෙනවා. RSI indicator එකෙන් මේ මැද line එකෙන් පහළට වැහෙන්න මෙයා. දැන් මෙතනදී මම මේක ඔයගලන්ට පොඩ්ඩක් ක්ලියර් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට remove 17 drops. එතකොට මම නැවත මෙතනට ගහ ගන්නවා. මෙන්න middle එක තියෙනවා අපි middle එක. එතකොට අපි කොතනින්ද trend අපි trade ටික ගන්නෙ. දැන් මම ඔයගලන්ට කිව්වා RSI indicator එකේ මේ මෙන්න මේ ටික මොන ටිකද මෙන්න මේ ටික ඇවිල්ලා මාකට් එකේ අප් පැත්තට trend එක යන පැත්ත. හරිද? එතකොට මේක අප් පැත්තට යන line එක. එතකොට down පැත්තට යන trend එක තමයි මේ තියෙන්නේ. මාකට් එක වෙනස් වෙන තැන් කීපේ තමයි මම මේ ඔයගලන්ට පෙන්නුවේ. හරිද? මේ රතු පාටින් ස්ටොක් එකක් දාලා තින්නේ. මාකට් එකේ trend එක වෙනස් වෙන තැන්. එතකොට කොතනද ඒ තැන් ටික මම ඔයගලන්ට පෙන්නනවා. දැන් මෙන්න මේ සුදු පාට line එක තියෙනවානේ. මේ සුදු පාට line එකෙන් හරි මම මේක පොඩ්ඩක් අයින් කරගන්න. එතකොට ඔයගලන්ට මේක පේන්නේ හොඳට. right. මේ සුදු පාට මම line එක ගහගත්තනේ. එතකොට මේ line එකෙන් පැන්නොත් line එක පැන්නොත් අපිට පුළුවන් down එකක් ගන්න පහළෙහාට. මේ විදිහට පල්ලෙහාට පැන්නොත් right මෙන්න මේ විදිහට මෙතනදී පල්ලෙහාට පැන්නොත් අපිට පුළුවන් එන්නේ එතනදී sell එකක් ගන්න. කොතනදී sell එකක් ගන්නෙ? මෙන්න මෙතන බලන්න. මෙන්න මෙතන line එක මෙන්න මෙතන පැනලා තිනවා. හරිද? පැනලා තිනවා. ඒ කියන්නේ මෙන්න මෙතන. ඒතකොට අපිට එතන sell එකක් තියෙනවා. හරිද? ඔන්න line එක ආයෙත් උඩට ගියා. මෙන්න මෙතනදී ආවට පේනවා line එක උඩට ගිහිල්ලා තිනවා. හරි. ඒතර උඩට ගියා කියන්නේ මෙයා උඩින් යනවා. එතකොට අපිට මෙතනදී මේ විදිහට buy එකක් ගන්න පුළුවන්. තව දැනක් බලමු. එතකොට මෙන්න මෙතන RSI indicator එක අපිට පෙන්නනවා. RSI indicator එකේ මෙන්න මෙතනදී අපිට sell එකක් තියෙනවා. මෙන්න මෙතන sell එකක් තියෙනවා. RSI indicator එකේ නැවත කොතනද මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ඉඳලා මාකට් එකේ sell එකක් buy එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒතර live market එකේදී අපි මේක අඳුරගන්නේ කොහොමද? live market එකේදී අපි අඳුරගන්නෙත් අර විදිහටම තමයි. ඉතින් අපිට තාම trade එකක් මෙතනදී ගන්න බෑ. ඇයි trade එකක් ගන්න බැරි? මෙයා middle එකට තාම ඇවිල්ලා නැහැ. middle එකෙන් මෙයා මෙහෙම cross වුණොත් ඔන්න අපිට පුළුවන් මෙයාව sell එකකට ඔන්න ඔය විදිහට ගන්න. මොකද මාකට් එක හැම වෙලේම down පැත්තට යන්නේ නැහැ. සාමාන්‍ය මාකට් එකක යන විදිහ තමයි මෙන්න මෙහෙම. මාකට් එකක් සාමාන්‍යයෙන් ඔන්න උඩ යනවා යට යනවා උඩ යනවා යට වෙනවා ඔන්නම තමයි මාකට් එකක් යන්නේ. ඉතින් අපිට මේ ක්‍රමය 100% පාවිච්චි කරන්න බැරි වුණත් අපිට 90%ක විතර මේකේ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ට මේක තේරෙන්නේ නැති කියලා. අපි මේක ගෝල් මාකට් එකකටත් දාලා බලමු. ඒතකොට ගෝල් මාකට් එකේත් අපි කරන්නේ අපේ ප්‍රධාන ඉන්ඩිකේටර්ස් දෙක අපි මේ විදිහට ගන්නවා. MACD ඉන්ඩිකේටර් එක සහ RSI ඉන්ඩිකේටර් එක. එතකොට ඔයාලට පුළුවන් RSI ඉන්ඩිකේටර් එකේ මම කියපු data ටික වෙනස් කරගන්න. RSI upper band එක 50ටත් එතකොට RSI lower band එක 50ටත් දාගන්න. එතකොට අපිට මැද line එකකට එක ගන්න පුළුවන්. මොකද මැද line එකට අපි ගන්න හේතුව මම ඔයගලන්ට කිව්වා අපිට trade එකක් ගන්න පටන් ගන්න ඕන තැනක් මෙතනදී කියනවා. එතකොට තාම RSI indicator එක ඔන්න දැන් අපිට බලා ගන්න පුළුවන් gold market එකේ අපි මේක 4 hours candle chart එකට අපි මේක දා ගන්න ඕන. මොකද මේක work කරන්නේ 4 hours candle chart එකට. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙතන RSI indicator එකේ මේක down cross වෙලා නැහැ. middle එක cross වෙලා නැහැ. හදිසියක්වත් එහෙම මේ middle එක cross වුණොත් මෙන්න මෙහෙම middle එක ආවොත් හරිද? අපිට පුළුවන් මෙන්න මේ middle එක පැන්න හැටිය අපිට පුළුවන් මෙතනදී sell එකක් ගන්න. හරිද? මාකට් එකේ sell එකක් ගන්න. නමුත් මේක අපි ගොඩක් වෙලා අල්ලන් ඉන්නේ නැහැ. මම කිව්වා ස්කාෆින් කියන්නේ මේක පොඩි කෙටි වෙලාවක් තමයි අපි මේකෙන් ප්‍රොෆිට් එකක් ගන්න. හරිද? හරියටම පැය දෙකක් වගේ ප්‍රමාණයක් තමයි අපි ට්‍රේඩ් එකක් අල්ලන් ඉන්නේ. එතකොට අපිට පුළුවන් ලොකු ප්‍රොෆිට් එකක් යන්න. දැන් උදාහරණයක් මම මේක ඔයගලන්ට පෙන්නන්නද ගෝල්ඩ් මාකට් එකේ. දැන් මෙන්න මෙතන බලන්නකෝ. මෙන්න මේ ලයින් එක. හරිද? මෙතන මොකක්ද වෙලා තියෙන්නේ? රයිට්.
මේක ඔයගලන්ට පේන්නේ නැති නිසා මම පොඩ්ඩක් මෙන්න මේ හැරින් ඇඳ ගන්නවා. දැන් මේ බලන්න මේ RSI ඉන්ඩිකේටර් එකේ මිඩල් ලයින් එකේ මේක ක්‍රොස් වෙලා දිනවා. මෙන්න මෙතන ක්‍රොස් වෙලා දිනවා. ඉතින් මේ ක්‍රොස් වෙච්ච ගමන් අපිට පුළුවන් මෙතනදී ක්‍රොස් වෙච්ච ගමන්ම ක්‍රොස් වෙලා චුට්ටක් විතර උඩට ගියාට පස්සේ අපිට හැකියාව තියෙනවා මෙතනදී බයි එකක් ගන්න. ඉතින් අපිට හොඳ ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට බලන්න පුළුවන් ලොකු ප්‍රොෆිට් එකක් මෙතනදී ඇවිල්ලා තියෙනවා. එතකොට අපේ MACD එකේ මොකද්ද වෙලා තියෙන්නේ? MACD එකේත් ඔයගලන්ට බලන්න පුළුවන් මේ නිලුයි රතුයි ලයින්ස් දෙක මෙතන මෙන්න මෙතන ක්‍රොස් වෙලා තියෙනවා. රයිට්. මේ ක්‍රොස් වෙච්ච තැනින් මාකට් එකේ මූව්මන්ට් එක වෙනස් වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් අප් පැත්තට තමයි ගිහිල්ලා තියෙන්නේ. හරිද? එතකොට තව තැනක් මම ඔයගලන්ට පෙන්නුවොත් එහෙම ගෝල් මාකට් එකේම මෙන්න මෙතන ක්‍රොස් එකක් ගිහිල්ලා තිනවා. ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මෙතන ක්‍රොස් එකක් ගිහිල්ලා තිනවා. එතකොට මාකට් එක එහෙම් පිටින්ම අපිට බලන්න පුළුවන් මෙන්න මෙතන ඉඳලා වෙනස් වෙලා තිනවා මාකට් එක. හරිද? මාකට් එක මේ විදිහට වෙනස් වෙලා තිනවා. ඉතින් අපිට මේ විදිහට මේ MACD කියන ඉන්ඩිකේටර් එක සහ RSI ඉන්ඩිකේටර් එක මේකට පාවිච්චි කරලා හොඳ ප්‍රොෆිට් එකක් ඕගලන්ට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඕගලන්ට මේක පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තවදුරටත් මේ වීඩියෝ එකේ තවත් වීඩියෝ එකක් අරගෙන එන්න කියලා මම අනිවාර්ය වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ වගේම ඔයා තාම Binance එකේ රෙජිස්ටර් වුණේ නැත්නම් ඔයාට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙනවා. ඒකට Binance එකෙන් රෙජිස්ටර් වෙන්න පුළුවන්. නොමිලේ $100ක රීබේට් එකක් ලැබෙන විදිහට. ඒ වගේම එක්ස්චේන්ජ් ට්‍රේඩින් එකත් එක්ක තාම ඔයා එකතු නැත්නම් ඔයාට පුළුවන් ඒකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. නොමිලේ $30ක් ලැබෙන විදිහට ඔයාට account එකක් හදලා ඒක ට්‍රේඩ් කරන්නත් පුළුවන්. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙනනම් අපිට ජයග්‍රාහී සුබම සුබ දවසක්.